ජනාධිපති රනිල් තමයි. හඬ අනුකරණ ශිල්පී මංගල ප්‍රේමදාස 60, 70 සහ 80 යන දශකයන්හි එලිමහන් සංගීත සංදර්ශන වේදිකාවන්ට නැතුවම බැරි චරිතයක් වූවා. ඒ විවිධ හඬ අනුකරණය කිරීමේ මනා හැකියාව නිසාමයි. විවිධ ශබ්ද 600කට වැඩි ප්‍රමාණයක් අනුකරණය කිරීමේ හැකියාව මංගල ප්‍රේමදාසයන් සතු වූවා. චිත්‍රපට, වෙළඳ දැන්වීම්, ටෙලි නාට්‍ය සහ ගුවන්විදුලි නාට්‍යවලින් සිය දක්ෂතා ලෝකයට ගෙන හැරපෑ ප්‍රේමදාසයන් කෙටි කලකින්ම මහත් ජනාදරයට පත් වුණා. අපි දැනුමෙන් සන්නද්ධව පෝසත් රටක් ගොඩනගමු. DP Education. ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාවේ විකාශය වූ හඳමාමා ළමා වැඩසටහනෙහි පෙත්තප්පු චරිතයට පණපොවා ඇත්තේද මොහුයි. පුරා වසර 50කට අධික කාලයක් විවිධ හඬ අනුකරණය කරමින් රසික සිත් පින වූ හඬ අනුකරණ ශිල්පී මංගල ප්‍රේමදාසයන් ඊයේ අභාව ප්‍රාප්ත වී තිබෙනවා. රෝගී තත්වයකින් පසු වූ ප්‍රේමදාසයන් මිය යන විට 72 වියෙහි පසු වුණා. ඔහුගේ දේහය මේ වන විට රාජකීය නිවසේ තැන්පත් කර තිබෙනවා. දේහය පිළිබඳ අවසන් කටයුතු අද පස්වරුවේ බොරල පොදු සුසාන භූමියේදී සිදු කිරීමට නියමිතයි. මංගල හඬින්ම රසික සිත් බැඳගත් මංගල ප්‍රේමදාසයන්ගේ අභාවය පිළිබඳ වොයිස් ඔෆ් ඒෂියා මාධ්‍ය ජාලයේ බලවත් සංවේගය. රටේ ලෝකෙ සිදුවන උණුසුම් පුව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.